යුදහමුද පතිලතුනන් ජනල් විකෝපලියනගේ ආරක්ෂක සේන මූලස්ථානය නැගෙනහිර 2024 ජුනි මාස 6 වන දින නිල සංචාරයක නිරත වුණා. ආරක්ෂක සේන ආඥාපති නැගෙනහිර මේජර් ජනරල් එස් ඒ කුලතුංග ජේසුලධාරයේ විසින් එතුමන් උණුසුම් අයරින් එම අවස්ථාවට පිළිගත්තා. 37 වසරකට අධික කීර්තිමත් යුදහමුදා සේවයකට උරුමකම් කියනු ලබන ශ්‍රී ලංකා යුදහමුදාවේ 24 වන යුද්ධ හමුදාධිපති ලෙස ආරක්ෂක සේනා නැගෙනහිර බල ප්‍රදේශයේ සංචාරය සිදු කරනු ලබන ඔබතුමන් ආරක්ෂක සේනා නැගෙනහිර බල ප්‍රදේශයේ සියලුම නිලධාරීන් සහ සෙසුනලීන් වෙනුවෙන් මා ඉතාමත්ම ගෞරවයෙන් යුතුව පිළිගනු ලබනවා. පසු යුද හමුදාධිපතිතුමන් ආරක්ෂක සේනා මූලස්ථානය නැගෙනහිර යටතේ සේවයෙන් යුතු බටපිරිස් ආමන්ත්‍රණය කරමින් මනුෂීය මෙහෙයුමේදී දේවපිදෝ විරෝධාර රණවිරුවන් අනුස්මරණය කළා. අසක තුනකට අධික ත්‍රස්තවාදී උවදුරෙන් එය මුදවා ගැනීම සඳහා යුද හමුදාවේ අපේ රට වෙනුවෙන් දීපදූ සීලුම රණවිරුවන් මේ අවස්ථාවේ සිහිපත් කරන්න කැමති. ඔවුන් සහ යුද්ධය වෙනුවෙන් කැපවෙච්ච ඒ රණක්ෂිතයට පත් වූ සියලුම නිලධාරීන් සෙසුනිලයන් සියලු දෙනාමත් මේ අවස්ථාවේ මා මතක් කරන්න කැමතියි. ඒ වගේම මම අගය කරන්න ඕනේ ආරක්ෂක සේනා නැගෙනහිර බල ප්‍රදේශය තුළ මේ වන විට ඔබගේ ශ්‍රමයෙන් ඔබගේ දහඩියෙන් ඔබගේ මහන්සියෙන් ගෙවල් යුද හමුදාවේ ශ්‍රමදායකත්වයෙන් හරි ගස්සලා උන්ට ලබා දීලා තියෙනවා. ඉතින් ඒ ගැන මං ආඩම්බර වෙනවා, ඔබට ස්තුතිවන්ත වෙනවා. මේ වෙන විටත් රටට අපි දායක වෙලා ඔවුන්ට ජනතාවට මහඟු සේවයක් කිරීම ගැන හමුදාව ඉතා පැසසුමට ලක් වෙනා මේ අවස්ථාවේ සංචාරයේ සමාප්තිය සනිටුහන් කරමින් එහිදී සමුරු තිලින හෝමාරුවක්ද සිදු කෙරුණා. පසු යුද හමුදා දීපතිතුමන් එම කඳුරු පරිශ්‍රයේ පැලයක්ද රෝපණය කළා. බෙම අවස්ථාව සනිටුහන් කරමින් සමූහ ඡායාරූප කිහිපයකටද යුද හමුදා දීපතිතුමන් සහභාගී වුණා. යුද හමුදා පුහුණු පාසලේ ඉදිකරනු ලැබූ නව ශ්‍රවණාගාරය විවෘත කිරීමේ අවස්ථාවට 2024 ජුනි මාස 6 වන දින පැමිණි යුද හමුදා අධිපති ලුතිනන් ජනරල් විකුම්ලියනගේ යුද හමුදා පුහුණු පාසලේ සේනා විධායක බ්‍රිගේඩිය KTP සිල්වා විසින් උණුසුම් අයුරින් පිළිගත්තා. උත්සවය ආරම්භය සනිටුහන් කරමින් යුද හමුදා අධිපතිතුමන්ගේ සුරතින් පීත්ත පටිය කපා සමුරු පලකය නිරාවරණය කළ කැප්ටිවේට් නම් ශ්‍රවණාගාරය විවෘත කළා. පසුව යුද හමුදා අධිපතිතුමන් නව ශ්‍රවණාගාරය නිරීක්ෂණය කරනු ලැබුවා. ඉන් අනතුරු යුද හමුදා දීපතිතුමන් ප්‍රතිතස්ත්‍ර යුද උපක්‍රම හා කැලෑබද සටන් පුහුණු පාඨමාලාව හදාරනු ලබන නිලධාරීන් සමග සුහදව අදහස් හුවමාරුවක නිරත වී පසුව යුද හමුදා දීපතිතුමන් සහ එම විදේශීය නිලධාරීන් අතර සමුරු තිළිණ හුවමාරුවක්ද සිදු කෙරුණා. බෙම අවස්ථාවට තවත් සුවිශේෂීත්වයක් එක්කරමින් යුද හමුදා අධිපතිතුමන්ගේ සුරතින් එම පුහුණු පාසල් පරිශ්‍රයේ පැලයක්ද රෝපණය කළා. ඉන් අනතුරු යුද හමුදා අධිපතිතුමන් සහ යුද හමුදා පුහුණු පාසලේ සේනා විධායකතුමන් අතර සමුරු තිළිණ හුවමාරුවක්ද සිදු කෙරුණා.